This is the view of Demodara Station from a faraway mountain. Demodara Station is considered to be one of the best places to visit in Alla. The Demodara Loop is definitely not to be missed out. The loop is known to be called the circular loop, the spiral loop, and even the spiral ride. Demodara Tunnel and railway entrance, referred to as the Demodara Loop, is where the rail line travels around a spiral loop beneath itself and appears out of a tunnel located precisely underneath the Demodara train station. You can view the place here. Here you can see a train slowly proceeding upwards. වීඩියෝ කරනවා. මිනිස්සු නේද ඒක? මිනිස්සුත් නේද ඒක? ඔව්. ආයක් දෙකයි. ඉතින් කොහෙද යන්නේ ඒ පාර යන්නේ? අනිත් පැත්තෙන් යන්න. බ්‍රිජ් එක දෙනවා. මේක තමයි අපි හොටෙල් එකේ නාන්තලේ ඉන්න කොටත් ආවේ. පොඩි කෝච්චි පෙට්ටි එකක් හරිද? ඉන්දියාවට සිරියන්නේ? නෑ නෑ නෑ. කාන්දරේ දිගට වෙන්නේ. අසරට පේනවා. ඉන්න ෆෝන් එක නිකන් එක ගානට දාලා ටෙස්ට් එකෙන් බලන්න. ඔව් මම එහෙම තමයි. අපි ඉන්නේ. ඊට පස්සේ අර පැත්තෙන් වටින් එනවා. ඒවා පස්සට එන්න රවින්ද්‍ර පස්සට එනකොට බලාගෙන එන්න පිටිපස්ස බලාගෙන එන්න කෙලින්ම යන කෙනා හොස්පිටල් එක යාට තියෙනවා නේද? එතන හදලා තියෙනවා නිකන්. කොහොම හොස්පිටල් එමර්ජන්සි යන්න පුළුවන් කියලා. මෙදිරිය තමයි ආදානගාරය ඒක. ජෝස් දාගෙන යනවා. ආන්නේ. ඒක සද්දයක් කරනවා. චෙකුණාම අයියෙන් යන්නේ බෑ මෙහිමින් යන්නේ මොකද? මට අපිට පේන්නේ. දැන් මොකද කරන්නේ? වීඩියෝ කරනවා. මිනිස්සු නේද ඒක? මිනිස්සුත් නේද ඒක? ඔව්. ආයක් දෙකයි.
ඉතින් කොහෙද යන්නේ ඒ පාර යන්නේ? අනිත් පැත්තේ ඉන්න